ආයිබෝවන් වණක්කම් අස්සලාමු අලයිකුම් සියලුම දෙනාට මම අක්තාර්ඩීන් රජයේ පාසලක සේවය කරන උපදේශන ගුරුවරයෙක්. ඔබේ දරුවා නිතරම දුරකථනය පාවිච්චි කරනවද? එහෙම නැත්නම් ඔබේ දරුවා ආහාර ගැනීමේදී දුරකථන පාවිච්චි කරනවද? එහෙම නැත්නම් ඔබේ දරුවා ඔබ වැඩ කරද්දී එයාලගේ අවධානය යොමු කරන්න ඔයාලා දුරකථනය බාර දෙනවද? ඔන්න ඔය වගේ දෙමව්පියෝ ඉන්නවා නම් අනිවාර්යෙන් මේ ෂෝට් වීඩියෝ එක නරඹන්න. ඇත්තටම අපේ සමාජයේ දැන් තියෙන විශාලම ප්‍රශ්න තමයි මේ ළමයි දුරකථන පාවිච්චි කිරීම. ඒකෙන් විශාල පීඩනයට පත් වෙලා ඉන්නවා අපේ දෙමව්පියෝ. ඒකට ඇත්තටම හේතුව කුමක්ද? අපි ඒ ගැන පොඩ්ඩක් සොයලා බැලුවා. ඇත්තටම ළමයි ආහාර ගන්න නැත්තම් කැමති නැත්තම් අපේ දෙමව්පියෝ අම්මලා කරන්නේ ෆෝන් එක අතට දීලා ආහාරය දෙනවා. ඒ වගේ ළමයා අඬන්න පටන් ගත්තා මොනවා හරි හේතුවකට. ඒකත් නිහඬ කරවන්න අපේ දෙමව්පියෝ කරන්නේ ෆෝන් එක අතට දෙනවා. ඒ වගේ තව අපි වැරද්දක් කරනවා. අපේ ළමයි චූටි අය ෆෝන් එක පාවිච්චි කරන ක්‍රම අනිත් අයට අපි කියනවා. මගේ පුතා මෙහෙමයි හොඳට ගොඩාක් YouTube බලන්න පුළුවන්. එයාට වෙන දේවල් ෆෝන් එකකින් කරන්න පුළුවන් කියලා වර්ණනා කරලා කතා කරනවා ඒ ළමයිගේ ඉදිරියේදී. එතකොට ඒ ළමයාට ඒක හොඳ විදිහට පේන්නේ. එතකොට ළමයා තව පටන් ගන්නවා ෆෝන් එක බලන්න. ඒ වගේම තමයි තවත් දෙයක් සිද්ධ වෙනවා. අපේ සමහර දෙමව්පියෝ ඒ ළමයාව එළියට යවන්නේ සෙල්ලම් කරන්න. වහලා තියාගෙන ඉන්නේ. එතකොට කන්ට්‍රෝල් කරනවා වැඩි. එතකොට ඒ ළමයා එකතැන ඉන්න try කරනවා. එතකොට ඒ ෆෝන් එක බලන්න සිද්ධ වෙනවා. එතකොට මේ වාගේ විශාල කරුණු කීපයක් නිසා තමයි අපේ ළමයි මේ තත්ත්වයටපත් වෙලා තියෙන්නේ. අතන මේක විශාල ප්‍රශ්නයක්. එතකොට මේ ළමයි දුරකථන බැලීමෙන් මොකද්ද එන්නේ ප්‍රශ්නේ? මේක සියලුම රටවල් සාමාන්‍යයෙන් ඇමරිකාව වගේ රටවල් නැත්නම් ඉන්දියාව වගේ රටවල් වලින් අපිට ප්‍රකාශ දීලා තියෙනවා මේව ඇත්තට භයානක තත්ත්වයට යයි කියලා. American Academy of Pediatrics ඒ වගේම Indian Academy of Pediatrics ඒ පොඩි ළමයි සම්බන්ධව තියෙන පර්යේෂණ ආයතන වලින් කියලා තියෙන්නේ සාමාන්‍යයෙන් අවුරුදු දෙකකට අඩු ළමයිට මේ ස්ක්‍රීන් එක පෙන්වන්න එපා කියලා තියෙනවා. ඒ වගේම තමයි අවුරුදු 2ට සහ 5 අතර ළමයිට ඉතා අඩු කාලයක් පැයකට අඩු විනාඩි 10 20 කාලයක් පාවිච්චි කරාට කමක් නැහැ කියන පණිවිඩයක් දීලා තියෙනවා. ඒ කෙසේ වෙතත් මේ වගේ අදහස් දීලා තියෙන්නේ මේ ස්ක්‍රීන් එක ඇත්තටම පොඩි ළමයිට සුදුසු නැහැ කියන පණිවිඩය තමයි දීලා තියෙන්නේ. එහෙමනම් අපි මේ අපේ ළමයි ආරක්ෂා කරගන්න අපි යම් කිසි වැඩපිළිවෙලකට යෙදෙන්න වෙනවා. මොකද දැන් වෙනකොට මේ සමාජය තුල මේක ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. අපිට ළඟදීම දෙමව්පියෝ කීප දෙනෙක් හමු වෙලා ওই ළමයි සම්බන්ධව උපදේශන කටයුතු වලට සම්බන්ධ කරා බලනකොට මෙන්න මේ ප්‍රශ්න තමයි විශාලව ගිහිල්ලා තියෙන්නේ. එහෙනම් අනිවාර්යෙන් මේකෙන් විශාල හානියක් සිදු වෙන්න පුළුවන්. මේකේ සාමාන්‍යයෙන් අපි බලමු මේකේ තියෙන හානිය මොකක්ද කියලා. මම හිතන්නේ සාමාන්‍යයෙන් නිතරම ෆෝන් බලන ළමයෙක් අපි ගත්තොත් එයා සාමාන්‍යයෙන් එයාගේ අවධානය අඩු වෙනවා. අවධානය අඩු වෙනවා කියන්නේ භයානකයි. එයාගේ අධ්‍යාපන ශාස්ත්‍රය පොඩ්ඩක් කඩාගෙන වැටෙන්න පුළුවන්. එයාලගේ අනිත් බාහිර ක්‍රියාකාරකම් අනිවාර්යෙන් කඩාගෙන වැටෙන්න පුළුවන්. එතකොට අවධානය යොමු කරන්නේ නැහැ ළමයා. ඕනෑම වෙලාවක අපි එක සැරයක් කතා කරපුවාම එයාලා උත්තර දෙන්නේ නැහැ. දෙපාරක් තුන් පාරක් කතා කරන්න වෙනවා. එතකොට තමයි උත්තර දෙන්නේ. මොකද එයාලගේ අවධානය වෙනස් වෙලා තියෙන්නේ. ඒක ලොකු හොඳ ලක්ෂණයක් නෙවෙයි. ඒ වගේම තමයි නිතරම ෆෝන් පාවිච්චි කරද්දී චූටි ළමයිට අනිවාර්යෙන් කතා කරන හැකියාව අඩු වෙන්න පුළුවන්. මොකද අපි කතා කරද්දී මූණ බලලා උත්තර දෙන්න ඕන. එයාලා මූණ බලලා උත්තර දෙන්නේ නැහැ. එතකොට කතන හැකියාව සමහරට අඩු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි හොඳ නිින්දක් නැතු වෙනවා ළමයිට. නිින්ද කියන්නේ සෞඛ්‍යයට අනිවාර්යෙන් අවශ්‍ය දෙයක්. ඒ ළමයා ඒ ප්‍රමාණයට නිදා ගන්න ඕන. මේ ෆෝන් එකට ඇඩික්ෂන් වුණාම ඒ ළමයිට නිින්ද අඩු වෙලා යන්න පුළුවන්. ඒකෙන් වෙන හානි සිදු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ළමයි සමහරට හිටපු ගමන් අඬනවා, රණ්ඩු වෙනවා. ඒ ඔක්කොම වෙන්නේ මේ ෆෝන් වලට ඇඩික්ෂන් වුණොත් පමණයි. ඒ වගේම තමයි සමහර ළමයි දුරකථන පාවිච්චි කරද්දී එයාලා තනියෙන් ඉන්න හරි කැමතියි. මොකද තනියෙන් ඒ පරිසරේ ෆෝන් බලලා තනියෙන් ඉන්න කැමතියි. පරිසරයට ගිහිල්ලා මන්නේ වැඩ සෙල්ලම් කරන්න එයාලා කැමති වෙන්නේ නැහැ.
එතකොට ඒකට හේතුව තමයි එයාලා මේ ෆෝන් වලට ඇඩික්ෂන් වුණාම ඒක තමයි එයාලගේ ලෝකය වෙන්නේ. ඔන්න ඔය වගේ තවත් තියෙනවා එයාලගේ ඇස් වලට ප්‍රධාන වශයෙන් හානියක් සිද්ධ වෙන්න පුළුවන්. එතකොට මේ වගේ හානි ගණනාවක් තියෙනවා මේ ෆෝන් වලින්. අපි ඔක ලේසියට ගත්තට. ඒ නිසා මේකට අපි විසඳුමක් සොයන්න ඕන. විසඳුම හොයන්නේ කොහොමද? ඇත්තටම විසඳුම තියෙන්නේ දෙමව්පියෝනේ ඔයාලා. අපි ළඟ තමයි තියෙන්නේ විසඳුම. මොකද අපිනේ මේක පටන් ගත්තේ. එතකොට අපිට පුළුවන් මේ සාමාන්‍යයෙන් ඕනෑම ෆැමිලි එක දෙමව්පියෝ තමයි ඒ ළමයිගේ පළවෙනි ගුරුවරයා වෙන්නේ. දෙමව්පියන්ගෙන් තමයි එයාලා ගොඩාක් දේවල් ඉගෙන ගන්න. එතකොට දෙමව්පියෝ කරන දේවල් තමයි වැඩිපුර කරන්නේ. එතකොට මේකෙන් අපි විසඳුමක් ගන්නවා නම් ළමයිව දුරකථනයෙන් ඈත් කරනවා නම් අපි මුලින්ම කළ යුත්තේ කොහොමද? අපි දුරකථනයෙන් ඈත් වෙන්න ඕන. සමහර විට ඔබේ රාජකාරිය දුරකථනෙත් එක්ක බද්ධ වෙලා ඇති. නමුත් ඒ රාජකාරි වෙලාව හැර ගෙදර රැඳී සිටිනකොට අනිවාර්යෙන් අපි ෆෝන් එකෙන් ඈත් වෙලා ඉන්න ඕන. එතකොට ළමයි ඕක දකිනවා. ඊට පස්සේ ළමයිව එතන අපිට ඇත් කරලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබ කරන්න ළමයිව අනිවාර්යෙන් සතියකට එක සැරයක්වත් නැත්නම් එළියට එක්කගෙන යන්න. ට්‍රිප් එකක් එක්කගෙන යන්න. බාහිර සෙල්ලම් වලට යලා හුරු කරන්න. එතකොට ළමයා මේ සම්බන්ධව තියෙන අවධානය අඩු කරන්න පුළුවන්. ෆෝන් එක බලන්න අවශ්‍ය නම් අනිවාර්යෙන් ඒ තාක්ෂණය යාලා ළමයිට දෙන්නත් එපයි. එතකොට අපිට කරන්න පුළුවන්. ඒ ෆෝන් එක මේ ෆෝන් එකට සම්බන්ධ වෙන අධ්‍යාපන සම්බන්ධව තියෙන ඕකේ තියෙන වැඩසටහන් ඇප්ස් තියෙනවා. ඒ ඇප් ටික ඩවුන්ලෝඩ් කරලා යාලට දෙන්න. ඒකත් දෙද්දි අනිවාර්යෙන් ටයිම් එක ලිමිට් කරලා දෙන්න. මේ එච්චරයි මේ ඔයාට දීලා තියෙන වෙලාව. ඒකට ඔයාලා ෂෙඩියුල් එකක් හදන්න. එතකොට අනිවාර්යෙන්ම ඒ ළමයාව අපිට උදවා ගන්න පුළුවන්. ඇත්තටම ළමයෙක් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? දෙමව්පියන්ගෙන්. ඒක ප්‍රධාන කරුණු 5කට විතර මම නම් වෙන් කරලා අපිට කියන්න පුළුවන්. පළවෙනි එක තමයි ඕනෑම ළමයෙක් බලාපොරොත්තු වෙන ආදරේ. ඒ ආදරේ අපෙන් ලැබෙන්න ඕන. සමහර දෙමව්පියෝ දෙනවා මුදල් සහ භාණ්ඩ මිලදී අරන් දුන්නාම ඒ ඔක්කොම ෂේප් වෙයි කියලා. නෑ. ඒ ළමයාට ආදරේ අපි ලං වෙන්න ඕන. එතකොට තමයි ආදරේ හරියට ළමයාට හම්බ වෙන්නේ. එහෙම නැත්නම් ඒ ආදරේ පිටෙන් හම්බුනොත් ඒ ළමයා වෙන තැනකට යන්න ඉඩ තියෙනවා. ඒ නිසා අපේ ආදරේ හරියට දෙන්න ඕන. ඒ වගේ තමයි ඒ ළමයාගේ තියෙන අපේ අවධානය වැඩි කරන්න ඕනේ. ඒ ළමයා බලාපොරොත්තු වෙනවා. අපේ අවධානය එයාලා හැරවේ තියෙන්න ඕනේ කියලා. එතකොට අවධානය වැඩි කර ගන්න ඕනේ. අනිත් එක තමයි ඒ ළමයිට වෙලාව වැඩියෙන් දෙන්න ඕනේ. එයාලට අපේ වෙලාවෙන් වැඩි කොටසක් වෙන් කරලා දෙන්න ඕන. එයාලගේ සෙල්ලම් වලට, එයාලගේ ගමන් වලට අපි වෙලාව වැඩි කරලා දෙන්න ඕන. එතකොට ළමයා විශ්වාස කරනවා අපේ දෙමව්පියෝ මාත් එක්ක ඉන්නවා. එතකොට සියලුම දේ කරගන්න පුළුවන් කියලා ආත්ම විශ්වාසයක් ලැබෙනවා. ඒ වගේ තමයි එයාලගේ කැමැත්ත අපි තේරුම් ගන්න ඕන. එයාලගේ කැමැත්ත මොකද්ද කියන එක තේරුම් ගත්තොත් අපිට පුළුවන් එයාලත් එක්ක ඉන්න. ඒ වගේම තව එකක් කියන්න පුළුවන් අපිට ඊට පස්සේ තමයි හොඳ මඟ පෙන්වීමක් එයාලට කරගන්න පුළුවන් වෙයි අපිට. එහෙමනම් ඒ ළමයෙක් බලාපොරොත්තු වෙන දේවල් මේ දෙමව්පියන්ගෙන්. ඒවා නොලැබුණොත් ළමයි අනිවාර්යෙන් මේ වගේ සිද්ධි වලට ළමයි සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ නිසා අපේ ලොකු වගකීමක් තියෙනවා මේ ළමයිව මේ දුරකථන ඇබ්බැහිවීමෙන් අපිව මුදා කරලා ගන්න. ඒ නිසා මට කියන්න පුළුවන් එක්තරා අවස්ථාවක එක ගුරුවරයෙක් ගුරුතුමියෙක් දෙනවා රචනාවක් ලියන්න මාතෘකාවක්. ඒ මාතෘකාව තමයි ඔබට දෙවියෙක් වරමක් දුන්නොත් කියලා දෙනවා. එතකොට එක ළමයෙක් ගොඩක් අය රචනා ගොඩක් ලියුවා. එක ළමයෙක් ලියනවා මට දෙවියෙක් වරමක් දුන්නොත් මම ඉල්ලනවා දුරකථනයක් විදිහට මාරු වෙන්න. ඊට පස්සේ ළමයා ඒකේ ලියලා තිනවා ඒකට හේතු. දුරකථනයක් විදිහට මාරු වුණොත් එයා ලියලා තිනවා මගේ අම්මා නිතරම මාව අතේ තියාගනි. මගේ තාත්තා නිතරම මාත් එක්ක කතා කරයි. ඒ කියන්නේ මගේ අම්මයි තාත්තයි නිතරම ෆෝන් එකත් එක්ක ඉන්නේ. ඒ පීඩනය ඒ ළමයා පිට කරලා තියෙන්නේ. ඇත්තටම බලන්න ළමයිගේ හැඟීම් ඒක තමයි ප්‍රකාශ කරලා තියෙන්නේ. ඒකට අපිට වගකීමක් තියෙනවා. තවත් ඕනනම් චූටි කතාවක් මට කියලා මේක අවසන් කරගන්න පුළුවන්. මේ එක්තරා අවස්ථාවක ළමයෙක් අහනවා තාත්තගෙන් අපච්චි ඔයාගේ දවසක වැටුප කීයද? එයා සාමාන්‍ය සේවකෙක් වැඩ කරන කෙනෙක්. එයා කියනවා 1500ක් විතර මට හම්බ වෙනවා පුතා කියලා. එතකොට ඒ ළමයා මාසයකින් පස්සේ රෑ නිදා ගන්න වෙලාවක අපච්චිගේ ඉස්සරහට ඇවිල්ලා පොඩි බෑග් එකකින්
සල්ලි ඔක්කොම දානවා ටිකක්. සිල්ලර සල්ලි ඔක්කොම. ඒකේ 1500ක් විතර තිබුණා. ඊට පස්සේ ඒ ළමයා ඒ තාත්තට කියනවා අපච්චි මේකෙන් 1500ක් තියෙනවා. හෙට දවස වැටුප ඔයාගේ. අනේ අපච්චි හෙට දවස විතරක් මාත් එක්ක ඉන්න කියලා කියනවා. ඉතින් බලන්න ඔය ළමයිගේ හැඟීම් ළමයා බලාපොරොත්තු වෙනවා ඒ දෙමව්පියෝ සමග ඉන්න ඕනේ කියලා. ඒ නිසා අපේ වගකීමක් තියෙනවා දෙමව්පියෝ කියලා අපේ වගකීමක් තියෙනවා ළමයිත් එක්ක වැඩි වෙලාවක් ගත කරලා එයාලගේ සියලුම දේවල් වලට අවධානය යොමු කරන්න. එහෙමනම් මම විශ්වාස කරනවා ඔබේ ලස්සන ජීවිතේට ලස්සන දෙයක් අපෙන් එකතු කරගන්න පුළුවන් වේවි. එහෙමනම් අපේ වීඩියෝ එක දිගටම නරඹන්න. මෙතනින් මම අවසන් කරනවා. මගේ වීඩියෝ channel එක අනිවාර්යෙන් ඔයාලා subscribe කරගන්න, like කරගන්න, share කරගන්න අනිත් අයටත් බලන්න. එහෙනම් අනිත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. එනම් නන්රි වණක්කම් අයිබෝවන් අස්සලාමු අලයිකුම්.